හායි බොයිස්, ඉතින් කට්ටියම සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා. ටයිටල් එකේ තියෙන නම ඉතින් මේක මොකද්ද කිව්වේ? තාෂි නින්ජා සමුරායි කියන ගේම් එක. ඉතින් පට්ට ඉතින් ගේම් එක ඒ කියන්නේ ඊයේ ඔව් මම අද උදේ වීඩියෝ දැම්මා. අද උදේ වීඩියෝ නෙමෙයි ඊයේ. ඉතින් ගේම් එක පටන් ගත්තා. ඉතින් මම මේක දෙවෙනි පාර ඉතින් අද උදේ වීඩියෝ එක දාලා ආයෙ රෙකෝඩින් පටන් ගත්තා මං. අන්න ඒක ගේම් එක සේව් කරගන්න බලමු. මෙන්න මේ පොයින්ට් එක උඩම සේව් පේන අන්න ඒ හරි ඕකේ රයිට් එක කරනවා. ඔයා මැරුණොත් ඔතන ස්පෝන් වෙනවා. හිමීට යන්න ඕනේ මුගේ පශ්චාත් භාගයටම තියන්න හරිද? හිමීට හිමීට. ඉතින් පට්ට ඇක්ෂන් තොගයක් තියෙනවා මේකේ නම්. ඉතින් ආයේ ගහ ගන්න ඒ වගේ බා. ඉතින් මැරුණත් දුකක් නෑ. ඉතින් ඉන්නේ. ඒ පාර ගියාට වැඩක් නෑ, පල්ලමක් තියෙනවා. No can die. This got is තමයි. හරි ඉතින් අපිට මේකෙන් අයිටම් එකක් හම්බුණා. හෙල්ත් එක. අම්මා ඔව් මට ඔක හොඳට මතකයි. හරි බං ඉතින් එළම ක්ලෝස් කරා. හරි කොහොමද කැරකිලා ගහපු ගහිල්ල? ඔව් ගහද්දි අපිට පයින්න බලන්න ඔන්න මොනවා ක්ලෝස් දීපන්. හරි ඉතින් කව කරන් ඉමු පොර ගහයි. ගල් ටික කියලාද? මල්ලි ගහමුද එකපාර පැනලා? හරියන්නේම නෑ. එතන පෝෂන් එක. අපි මේ පෝෂන් එක බොමුද? අයියෝ කමන්නේ බොමුද මේක? වැඩි නිසා. අර ගන්න ඕනේ ඉදිරි අනාගතේ හම්බෙයිම. මේක දැන් ඉස්සරට වඩා හෙල්ත් පෝෂන් හම්බ වෙනවා හොඳට. කියන්න බෑ ඉස්සරහ මිෂන් වලදී අමාරු වෙන්නේ කරලා තිබ්බොත් අම්මා මේ කඩ. එල එල එල. නිදන් පිටි දිගක් තියෙනවා මල්ලි. ඉතින් ගෝල්ඩ් මෙතන. අපෝ මේ මොන ඇඩ් බලන්න ඕනේ. ඇඩ් බල බල ඉන්න වෙලා නෑ මල්ලි. ඔයාලා බලන්නද මම පරණ විදියට රොක් වීරස් වයිස් ටවුන් එක බුදු ගමු ඒක වැඩක් නෙමෙයි කියන්නේ. අර අපිව දැක්කාම මේ හිමින් කිල් කරමු. ඊට ඔන්න ඉස්සරහින් ඔය අඩේ කියපන් මේ මුන් හතුරු බං කියන්න තිබ්බනේ. අයියෝ ඔය පිටිපස්සෙන් මේ කියලා. ආ පුදු ආච්චි. ගත්තා බාණ්ඩ ගත්තා මං. කොහොමද ඒ ඇක්ෂන් එක කැරකිලා ගැව්වේ? මෙහි එකෙක් ඉන්නවා බං, හොරකයෝ එකෙක් දෙන්නෙක් ඉන්නවා බං. හිමීට යමු. ගිහිල්ලා ගල් තාප්පේ දාලා එමු. හරි, එක හොරකෙක් නම් ඉවරයි. මේක ඉවර කළා. අපෝ ගැහුවනේ. දැන් උඹ ලොකුද බිමට ගැහුවා කියලා මල්ලි ඉඳපන්. කොහොමද ගිහිල්ලා අපරාධ ඔව් උන් ගිනි ගොඩට වැටිලා පිච්චෙන වෙලාවකට උතර නිදානේ හැඩ් බලන්න ඕනේ නැති වෙන්නේ. ගෝල් තිබ්බේ. එල එල එල. මූ නිදානේ කරන්න එතකොට. ඉතින් මේ පට්ට ලස්සන ස්ටෝරියක් තියෙන අන්තිම සටන වෙනකන් යන්න පුළුවන්. ඉතින් බොස් ෆයිට් නම් ගොඩාක් තියෙනවා. ඉතින් අද බොස් ෆයිට් එක නෙමෙයි ගන්නේ. ඉතින් මේ යන පාර ගැන තමයි ඉතින් පොඩ්ඩක් රිවිව් වගේ මේ රිවිව් නෑ නෙමෙයි. බොස් ෆයිට් එක තියෙන්නේ ඊළඟ එපිසෝඩ් එකේ. මේකේ පොඩ්ඩක් අපි කලින් මැප් එක ඉවර කරලා මේ මැප් එකට එද්දි මේ මැප් එකෙන් ආයෙ බොස් ෆයිට් එක ගන්න ලබන පාර. ඊට පස්සේ මේ මැප් එකෙන් තව බොස් ෆයිට් එකක් ඊළඟ පාර ඒ විදිහට තමයි යන්නේ. මොකද අර බොස් ෆයිට් එක අපි ඉවර කරා මතක ඇති. ඊයේ දාපු වීඩියෝ එකේ ඊයේ කිව්වට මං මේ අද උදේ දැම්මේ අදත් දැන් අද උදේ දාලා දැමුත් එකක් දාන්න යන්නේ. එහෙම වුණොත් නම් ඉතින් හොඳයි. ඒක ලේසිනේ. ඒ නිසා අද උදේ දාලා දැන් දාන එක ලේසි. එහෙම. ඉතින් මං කිල් කරගෙන යනවා, ගානක් ගන්න එපා. මං මේ ඇඳෙන්නේ ඉතින් ෆෝන් එක පැත්තක මං මේ කියව කියව ඉන්නවා ඉතින්. පට්ටම මේ ආස ඇක්ෂන් එකයි. නෑ රියලිස්ටික් අනෝල් බං. අරු කර නැගිටලා ආයෙ මැරෙනවා බං. බලපන්කෝ ඒක නිකන් පට්ට අමුතුයි බං. එහෙ. මොබයිල් එකට දෙන්න පුළුවන් උපරිම. ඔයාලා මේ කන්ට්‍රෝලින් එක මේ හොඳට අතට එහෙම අහුවෙනවා පට්ට ඉතින්. මං හිතන්නේ ස්ටෝරි ගේම් වලින් පට්ටම ගේම් එක. එක එක ආවා. හැමෝම මරලා. මූත් යනවා. ෂීල්ඩ් එක දාගෙන. කොහොමද? කැරකිලා එකක් ගැහුවේ. හොර බං. කලින් කොල්ලා චොර වුණා, අලුත් කෙනා පොර වුණා. උඹලා හිතයි මට පිස්සු කියලා නෑ. අද උදෙත් එකක් දාලා දැමුත් එකක් දාන්න මේක. හෙල්ත් පෝෂන් එක බොමුද මේක? ඇත්තට හෙල්ත් පෝෂන් එක තිත්තක් දන්නේ නෑ නේද? අම්මට හුළු දැක්කනේ එහෙන් යද්දි මෙහෙන් එනවා. එල්ලුණා. හරි. පට්ට ඇක්ෂන් වගයක් තියෙන්නේ බං මේ භාවනා කරලා අපිට මේව බයි කරන්න පුළුවන් ලෙවල් අප්ඩේට් ලෙවල් අපේ සල්ලි කැපෙනවා බං ආයෙ ලෙවල් අප්ඩේට් කරන්න. මගුල. මෙහෙන් එහෙන් එමු. දැන් මේකව මරලා ඔය එක රිවර්ස් එකට යන්නේ. කවුරුත් නෑ. පොඩ්ඩක් ඉන්න ඔන්න බලපන් ඇක්ෂන් නෑ. නැමිලා යන්නේ. නැවෙන්න ඔන්න මෙයාගේ ළඟට ගියාම මං ටිකක් නැවෙනවා. ගෝල්ඩ් දෙකක් තිබ්බා. කලින් කොල්ල චොර වුණා, අලුත් කෙනා පොර වුණා නිකන්. ටුම් ටුම්. මොකුත් නෑ බං, පෙට්ටි කන්න යනවා. නගින්න බෑ. ඉතින් බොස් ෆයිට් එකක් තියෙනවා ඒ වුණාට. ඔක අද කරන්නේ මොලි. පොඩ්ඩක් ටිකක් අයින් වෙන්න ඕනේ මුගේ. අපි පැන්න හූනා පැන්න පොඩ්ඩ ඉඳම හූනා. හූනා මෙතන ගිහින් තමයි බලන්න ඉන්නේ. බලපන් බෙල්ල කපන හැටි. ඒ ගන්නයක් වගේ නේද? ඒ ගහන නෑ හරිද මටත් ගහන්න පුළුවන් නෑ. දෙන්නේ කන පෑන්න බෑ. මේ ටික. චීන අකුරු වලින් ගියේ තේරුන්නේ නෑ බං. මූට ගන්න. කඩුසු ඉඳපන්. අඩෝ කඩුස්ස වෙන වාසි බං. ලස්සනයි බං ඔය කඩුව දිගටම තියෙන්නේ නෑ බොස් ෆයිට් එකෙන් පස්සේ නම්. ඉවෝ ගන් මැක්ස් බයි ඉවෝ ගන් ඉවෝ ගන් කඩුව ඉවෝ කරලා ඉවෝ මැක්ස් කරනවද බං කඩුව? මට අමතක නෑ. අනේ ඔහොම තියෙන කඩුව නේ දොර නිකන් කියලා ඇරුණා නේ වෙන්න බං. ඔය ලොක් එකක් කැඩුනා පෙන්නන්න. නගින්න වෙයි. ඉවෝ මැක්ස් කියන්නේ කඩු ඉවෝ මැක්ස් තියෙනවද බං? ඇති නේ මං දන්නේ නෑ බං. මං ෆ්‍රී ෆයර් වලට වැඩි දේවල් දන්නේ නෑ. කෙල ගන්න විතරයි දන්නේ. මේකේ වැඩිපුර හෙල්ත් පෝෂන් වල කියනවා නම් දැන් පහක් හයක් තියෙනවා බං. අනේ උතුරනේ හෙල්ත් පෝෂන් එපා. ගෝල්ඩ් එකක්. අම්මට කඩ. උතුරන හෙල්ත් පෝෂන් දෙකක් තිබෙන මේක බින නිකන් බොරුවෙන් නාස්ති වෙනවා. හරි ඉතින් අදට ගේම් ප්ලේ එක ඉවරයි. බලමු අපි ස්කෝර් එක. කීයක් තියෙද? වීඩියෝ එක ස්ටොප් කරලා කියන්න. B එකක් තිබ්බේ බ්‍රෝ. කියන්න නම් වෙලා මදි. විනාඩි 9යි තප්පර 18යි. ඉතින් පට්ට ගේම් ප්ලේ එක කියලා මම හිතෙනවා. ඉතින් කට්ටියටම සුබම සුබ දවසක්. Good night good morning කියලා පටන් ගන්න ඕනේ ඔයාලට. ඉන්ට්‍රෝ එක නෑ අවසන් මගුලක් හරිද? මේ වැඩක් නෑනේ. හරිද? වීඩියෝ එක බලනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරන්න.